මෙවර සාමාන්‍ය පෙළ ලියන ඔබට දැනුම අපෙන් පාඨමාලා රැසක්. අපොස සාමාන්‍ය පෙළින් පසු නගරයේ ඇති හොඳම වෘත්තීය පුහුණු පාඨමාලා හැදෑරිය හැකි එකම තැන ගම්පොළ දැනුම උසස් අධ්‍යාපන ආයතනය. අපගේ ගුණාත්මක පාඨමාලාවන් වන ඉංග්‍රීසි, ICT, AAT, දෙමළ භාෂාව සහ නායකත්ව පුහුණු යන පාඨමාලාවල ඇති සුවිශේෂීතා බොහොමයකි. ඉංග්‍රීසි පාඨමාලාව නගරයේ හොඳම ගුණාත්මක ඉංග්‍රීසි සහතික පත්‍ර පාඨමාලාවයි. ICT පාඨමාලාව ප්‍රායෝගික ක්‍රියාකාරකම් සහිත සෑම සිසුවෙකුටම තනිව ඉගෙන ගත හැකි අති නවීන පරිගණක විද්‍යාගාරයක් තුළ පුහුණුව ලබා දෙන පාඨමාලාවකි. AAT පාඨමාලාව AAT විභාගය සඳහා AAT ආයතනයේ ලියාපදිංචි ප්‍රදේශයේ එකම උසස් අධ්‍යාපන ආයතනය මෙහෙයවන එකම AAT පාඨමාලාවයි. දෙමළ භාෂා පාඨමාලාව රජයේ රැකියාවක් සඳහා අවශ්‍ය දෙමළ භාෂා දැනුම මෙම පාඨමාලාව මගින් සපුරාලයි. නායකත්ව පුහුණු පාඨමාලාව සියල්ල අභිබවමින් නොසැලෙන පෞරුෂයක් සහිත නායකත්වයක් සඳහා ඔබ තුළ සුදුසුකම් නිර්මාණය කරන පාඨමාලාවකි. මෙම පාඨමාලා සඳහා සම්බන්ධ වන ඔබ වෙනුවෙන් විනෝද චාරිකාවක්, සරසවි චාරිකාවක්, නායකත්ව පුහුණු වැඩසටහනක් හා ක්‍රිකට් තරගාවලියක්ද පැවැත්වේ. පාඨමාලා අවසානයේ පැවැත්වෙන විචිත්‍රවත් සහතිකපත් ප්‍රදානෝත්සවයේදී රජයේ ලියාපදිංචි ආයතනයක් මගින් වටිනා සහතික පත්‍රයක් නිසැකවම ඔබට පිරිනැමේ. සාමාන්‍ය පෙළෙන් පසු වෘත්තීය පුහුණු මගට පිවිසෙන්න ඔබත් එන්න. ලියාපදිංචි වීමට 076 440 96 16 අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. පාඨමාලා සඳහා ඔන්ලයින්ද සහභාගි විය හැක. දැනුම උසස් අධ්‍යාපන ආයතනය, ගම්පොළ.